අයිබෝන් කෙල් පිළිගන්නවා රැන්ඩම් ප්ලස් SL YouTube channel එකේ අලුත් වීඩියෝ එකට. ඉතින් ඔයගොල්ලෝ බලන්න ඉතින් මේ මොකක්ද කියලා ගොඩක් අය මයින් අහලා තිබ්බ කොහොමද මේ CNC machine එකක් හදන්නේ. එහෙම කියලා මට මැසේජ් ගොඩක් දාලා තිබ්බා. මම CNC machine එකක් හදලා තිබ්බේ. ඒ කියන්නේ මේ CNC printing machine එක. ඒ කියන්නේ අපේ කම්පියුටර් එකෙන් දෙන සාමාන්‍ය චිත්‍රයක් අපි චිත්‍රයක් හෝ මොකක් හරි ආර්ට් එකක් අවුට් එකක් දුන්නම ආර්ට් එකේ අවුට්පුට් එක දුන්නම මේකෙන් ඒක අපිට ඇඳලා දෙනවා. ඉතින් මේ අතන මේක ලොකු දෙයක් නෑ. මේක බැලුවමට එච්චටිය ලොකුට පේනවා. එච්චරම ලොකු දෙයක් නෑ. මේ පොඩි සරල දෙයක් තියෙන. ඉතින් මේ මම කියලා දෙන්නම් කරන හැටි. මොකද මම මේ හදලා තිබුණ නිසා මේ ටික නම් ගැලෙව්වේ නෑ. මේක ලොකු දෙයක් නෑ. මම කියලා දෙන්නම් මේ ටිකත් හදාගන්න හැටි. CNC machine කියන්නේ ඇත්තටම ඒක නිකන් ජොලියට හදුවේ මාත් ඉතින් ඔය හදලා බලන්න. ඉතින් මේ විදිහට මම කියලා දෙන්නම් හරියටම කොහොමද ස්ටෙප් ටික කියලා. මුලින්ම ලීයක් ගන්න මේ වගේ ටිකක් හයිය ලියා. මොකද මේක අපිට ප්ලේට් එක හයියට මෙහෙම තියන්න පුළුවන්. එතකොට ඒක මේ පැත්ත පොඩි බෝඩ් එකක් අරන් තියෙනවා. මේක මෙතන අංශ 90ක් වගේ තියෙන්න ඕන. අංශ 90ට අරගෙන මේ කොටස් දෙක ඕන වෙන්නේ. මේ කොටස් දෙක ඔයාලට මම පෙන්නන්න මේ අක්ෂ මේක මේ වැඩ කරනවා. X අක්ෂ සහ Y අක්ෂ තියෙන්නේ. මේ අක්ෂ දෙක වැඩ කරනවා. මේ කොටස් දෙක දැන් මේක උඩ මෙහෙම ප්ලේට් එකක් තියෙනවා. ප්ලේට් එක උඩ තමයි දැන් ප්ලේට් එක මෙහෙම වැඩ කරනවා. මේක උඩ තමයි අපි කොලේ තියන්නේ. මම ප්ලේට් එක ගලවලා ඔයාලට පෙන්නන්න ඕන නිසා මේ අක්ෂ වැඩ කරනවා. මේ අක්ෂ තියෙන මේ කොටස් දෙක හොයාගන්න පුළුවන් අපිට. ඔයගොල්ලෝ දන්නවා පරණ PC වල එනවා මේ ROM එක DVD ROM එක. මේවා අපිට සාමාන්‍ය shop එකකින් ගන්න පුළුවන් DVD shop එක කියන්නේ කම්පියුටර් shop එකකින් අඩුවට ගන්න පුළුවන්. මේ අයින් කරනවා තියෙනවා පොඩි ගානකට. මම මේකක් ගලවගත්තා ඔයාලට පෙන්නන්න ඕන නිසා මෙහෙම ගලවගත්තම මේ සර්කිට් එකත් අපි අයින් කරනවා. මේ මෙතන තියෙන කොටස මේ එකයි තියෙන්නේ. මේ වගේ දෙකක් අපිට අවශ්‍ය වෙනවා. ඉතින් මේ කොටස් තමයි මෙතන වැඩ කරන්නේ. මේක තමයි අපිට ඕන වෙන්නේ. මෙකනිසම් එක මේ ඉතින් මෝටර් එක ඔයාලට පේනවා. ඉතින් මේ මෙකනිසම් එක තමයි ඕන වෙන්නේ. මේ බුෂ් හතරෙන් ගලවලා ඔයාලට මේක ගන්න පුළුවන්. මම මේක ගලවන්නේ නැහැ. මොකද මේක වැඩ කරන එකක්. ඔයාලට පෙන්නන්න ඕන නිසා තමයි මේ ගත්තේ මේක එළියට. මේ වගේ කොටස් දෙකක් ඕනේ. ඒ කියන්නේ මේ ROM දෙකකින් අපිට මේ කොටස් දෙක හොයාගන්න පුළුවන්. හරි. ඒ දෙක හොයාගත්තම අපිට කරන් තියෙන ලේසි වැඩක්. මුලින්ම මේක වයර්ස් ටික පාහ ගන්න ඕන. වයර්ස් ටික කියන්නේ සාමාන්‍ය දැන් මෝටර් එකේ පෙන්නන්න. මේකෙන් පෙන්නන්න මෝටර් එකේ වයර් ටික. ඔයාලට පේනවා මේ වලට කියන්නේ ස්ටෙපර් මෝටර් කියන්නේ. මේක සාමාන්‍ය නෝමල් මෝටර් එකක් නෙමෙයි මේක. ස්ටෙපර් මෝටර්. ඒ කියන්නේ මේක ඔයාලට පේනවා ඉන්පුට් හතරක් තියෙනවා. සාමාන්‍ය නෝමල් මෝටර් එක නම් ඉන්පුට් දෙකයි තියෙනවා. දැන් මම නෝමල් මෝටර් එකක් පෙන්නනවා. මේකෙම ඉන්පුට් දෙකයි තියෙන්නේ. ඒවට මේක මේ ස්ටෙපර් මෝටර් එක නිසා මේක අපේ ස්ටෙප් ගන්න කවුන්ට් වෙනවා. අපිට ස්ටෙප් ගන්න කවුන්ට් වෙන්න ඕන නිසා තමයි මේ ස්ටෙපර් මෝටර් ගන්න. මේ ස්ටෙප් ගන්න තමයි මේක මේ වැඩ කරන්නේ. කියන්නේ මේකේ මේ මෝටර් එකකට නෝමල් මෝටර් එකක් වගේ නේ සාමාන්‍යයෙන් කොයිල් දෙකක් තියෙනවා. මේක කොයිල් එක මේ කොයිල් එකක් ඒ වගේ. අපිට කොයිල් දෙක හොයන්න වෙන විදියක් තියෙනවා කියලා දෙන්න. ඔයාලා කරන්න ඕන මුලින්ම. දැන් මේ වගේ මෝටර් එක ගත්තම මේ වයර් හතරක් පාහ ගන්න ඕන. මේ හතර පාහගෙන මේ වගේ මම පාහලා තියෙන. පාහගෙන එළියට වයර් හතර ගන්න ඕන. හරි මම හිතේ ඉඳන් මේකෙන් කියලා දෙන්න ඒකට ටික. වයර් හතර පාහගෙන එක මෝටරෙන් එළියට අරගෙන තියෙනවා. එක යට ප්ලේට් එකේ වයර් හතර මේ පැත්තට උඩ මෝටර් එකේ වයර් හතර පාහගෙන මෙතෙන්ටත් අරගෙන වයර් හතර වෙන වෙනම මාරු කරගන්න එපා. වයර් හතර අරගෙන තියෙනවා මේ එක මෝටර් එකකට අනිත් එක මේ අනිත් මෝටරේ වයර් හතර හරි. ඒ වගේම දැන් මෝටර් එකේ වයර් හතර අරගෙන ඒ ටික හරි. ඊට පස්සේ දැන් අපිට තියෙනවා දැන් මේ අක්ෂය වැඩ කරන්න නම් දැන් සාමාන්‍ය ටිකක් උඩකින් තියෙන්න ඕනේ. ඒ කියන්නේ මේක බිම මට්ටමේ තිබ්බොත් මේ කෑලි වදින නිසා මම මෙතන මේ පොඩි මේ බට කෑලි හතරක් තියලා ඇන අල්ලලා තියෙනවා. ස්ක්‍රූ පැන අල්ලලා තියෙනවා. ලෙවල් එකට අල්ලගන්න. එහෙම වුණොත් හොඳට මේක වැඩ කරනවා. මේ කියන කොහෙවත් වදින්න නැතුව මේ විදිහට වැඩ ගන්න හදා ගන්න ඕනේ. දැන් උඩ අක්ෂය හදන්න ඕන අපි මේ විදිහට වැඩ කරනවා. මේ අතර. ඒ යට වැඩ ගන්න මේ අපේ මේ අතට මේක වැඩ ගන්නවා මේ දෙපැත්තට. මේ විදිහට වැඩ ගන්න මේ අක්ෂයත් හදා ගන්න ඕනේ. ඒ සිස්ටම් එකෙන් තමයි මේ වගේ බට කෑලි තියලා ලොකු දෙයක් නැහැ. ඇත්තට මේ ලොකුට කියලා දෙන්න දේවල් නැහැ. ඉතින් ඒකත් තේරුම් ගන්න පුළුවන් ගොඩක් අයට. ඉතින් මේ ඒ සිස්ටම් එකට මේ දෙක හදාගත්තා. ඒ වගේ මෙතන පෑන. මේ පෑන වැඩ කරන සිස්ටම් එකත් ලොකු දෙයක් නෑ. මම ඒකත් කියලා දෙන්නම්. මෙතන මම අරන් තියෙන මේ පෑන ෆික්ස් කරලා තියෙන මෙතන මේ දැන් මේ අපි අරගේ මේ ලෙන්ස් එක තියෙන්නේ අර DVD ROM එකේ ලෙන්ස් එකනේ තියෙන්නේ. ලෙන්ස් එක උඩට පොඩි ලී කට්ටයක් අලවලා ඒක මේ හරහට තව ලීයක් අලවලා තමයි මේ ගෙදෙට්ට මේ සර්වෝ මෝටර් එක ෆික්ස් කරලා තියෙන්නේ. සර්වෝ මෝටර් එකක් තියෙන්නේ. මේ සර්වෝ මෝටර් එක මේ විදිහට මෙතන ෆික්ස් කරලා පෑනක ඔක දාන කව කටුවේ තියෙන කව කටු කෑල්ල අරගෙන කපලා මෙතන ෆික්ස් කරලා තියෙන්නේ. පෑන මේක දුර දාලා මේ කව කටුව තද කරලා තියෙන්නේ. කව කටුවේ මේ කෑල්ල මේක තද කරලා
මේ පෑනේ බටේ උඩ කොට සයින් කරලා තියෙනවා. පේන හැටි මෙන්න මේ උඩ කොට සයින් කරලා එතන පොඩි ස්ප්‍රින් එකක් දාලා මේ විදිහට. මේ විදිහට දැන් මේක අපි මෙහෙම වැඩ කරනවා. කියන්නේ දැන් පෑන මෙහෙම උඩට යනවා මේ පල්ලෙහාට. මේ විදිහට වැඩ කරන් තමයි මේ විදිහ හදලා තියෙන්නේ. මගට ස්ප්‍රින් එකක් දාලා මේක ඇත්තට පොඩි දෙයක් තියෙන. මේක ලොකු මෙකැනිසම් එකක් නැහැ. මේක හදාගන්න පුළුවන්. මේකත් ලොකුවට මාන්සි වෙන්න ඕනේ නැහැ මේක හදාගන්න. ඉතින් මං හිතනවා මේක තේරෙන්නේ නැති කියලා මේක. නොතරුණන් දෙක තුන් පාරක් බලන්න කොට තේරෙයි. මොකද ඇත්තටම ලොකු දෙයක් නැහැ ඉතින් මේක ගැන. ලොකුවට කියන්නේ. ඒක තමයි තියෙන්නේ මුලින්ම හાર્ඩ්වෙයාර් සයිඩ් හાર્ඩ්වෙයාර් කියන්නේ හાર્ඩ්වෙයාර් වල මූලික අධ්‍යයන ටික මේ ටික තමයි. ඉතින් මේ ටික හදාගත්තොත් ඒ දුරේ හදන එක ලොකු දෙයක් නෙමෙයි. ඉතින් මම පෙන්නන්නම් අපිට ඊළඟට ඕන දේවල් ටික. දේවල් වල ලොකු දේවල් ටිකක් ඕනේ නැහැ. අපිට ඕන Arduino Uno board එක. අපි මේක Arduino වලින් කරන නිසා මේ Arduino Uno board එකක් මම ගන්න තියෙනවා. ඔයත් Arduino Uno board එකක් ගන්න. එතකොට වැඩි ලේසි. ඒ වගේම අපිට ඕන මේ motor shield එක. මේ motor shield එක කියන්නේ අපි L293D කියන වර්ගයේ motor shield එකක් මේක. මේකෙන් පුළුවන් අපිට stepper motor සහ normal motors දෙකම power up කරන්න. මම කියනවා මේක මේ කොහොමද වැඩ කරන්නේ කියලා. මෙතන servo දෙකක් හයි ගන්න පුළුවන් input එකක් තියෙනවා මේකේ මේ උඩ. ඒ වගේ මෙතන මේ දෙක තියෙනවා. මේ පැත්තට motor දෙකකුත් මේ පැත්තට motor දෙකකුත් සවි කරන්න පුළුවන්. DC motor. DC motor කියන්නේ සාමාන්‍ය මේ වගේ motor. මම පෙන්නන්න. දැන් මේ motor සාමාන්‍ය DC motor එකක්. මේකේ පින් දෙකයි තියෙන්නේ. ඒත් අපි දැන් මේ මම කලින් කිව්වා මේක වයර් හතරක් තියෙනවා කියලා. දැන් මේක මේ stepper motor එකක්. මේ stepper motor එකේ වයර් හතරක් තියෙනවා. මේ වයර් හතර තියෙන නිසා අපිට මේ shield එකට හයි ගන්න පුළුවන් motor දෙකයි. ඒ කියන්නේ අපිට කොහොම motor දෙකයි තමයි ඕන. stepper motor දෙකක් විතරයි පුළුවන්. DC motor නම් හතරක් පුළුවන්. stepper motor නම් දෙකයි පුළුවන්. මේ මැද පින් එක නම් අවශ්‍ය නැහැ. මේ මැද තියෙන ground pin එක ඒක අපි DC motor fix කරනවා නම් ඕන වෙන්නේ. මේක අපිට දැන් ඉතින් මේ stepper motors නිසා මේ connect කරන්න ඕන වෙන්නේ මේ දෙපැත්තේ පින් හතර තමයි. එතකොට මේ ඔක්කොගෙම අපිට වැඩ ගන්න පුළුවන්. ඊළඟ මෙතන input volt අපිට 5 ඉඳන් 9 වෙනකම් දෙන්න පුළුවන් කියලා දෙනවා. ඉතින් ඒකට අපි external power එකක් දෙන්න ඕන. මොකද board එකේ power එක up වෙනවා. ඒ වුණාට පොඩ්ඩක් ampere ගන්න මදි වෙනවා. මොකද එහෙම වුණොත් ඔය PC එකේ එහෙම hardware වලට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. මොකද voltage drop එකක් එහෙම આવොත්. අපි මුලින්ම දැන් මේක මේ ඉස්සලා මේ Uno board එකට මේ motor shield එක fix කරගන්න මේ ලොකු දෙයක් නෑ. මේ විදිහට මෙහෙම අරගෙන මේ clip ටිකට මේක මේ fix කරගන්න තියෙනවා මේ විදිහට. මේ විදිහට දාලා press කරාම හරි. දැන් මේකට මේක fix කරලා තියෙන්නේ. මේ වැට්ටි ඉවරයි. අපි බලමු මේක දැන් wires කොහොමද connect කරන්නේ කියලා. wire connect කරන්න ලොකු දෙයක් නෑ. මම කියලා දෙනවා wire ටික connect කරන්න හැටි කොහොමද කියලා. හරි අපි wire ටික connect කරන කලින් අපිට multimeter එකක් ඕන වෙනවා. multimeter එකෙන් තමයි මේක මේ wires ටික බලන්න පුළුවන්. මොකද මේ coil මම කිව්වා එක motor එකකට coil දෙකක් තියෙනවා. coil දෙක අපි වෙන වෙනම බලා ගන්නව නැත්නම් motors වැඩ ගන්න තු වෙනවා. ඒ නිසා මම ඉස්සලා මේ එක motor එකක් ගන්නම්. මේ wire හතර මේ එක motor එක. මම කියන මේක motor එකේ wire හතර තමයි මේ. හරි. මේ හතර අයින් කරගන්නවා. මේ හතර මේ අරගෙන අපිට පොඩි ස්ක්‍රූ පුණයක් ඕන මේක wire ටික fix කරගන්න. මල්ටිමීටරේ ඔයාලා දාගන්න අඩු ohms හරියකට දාගෙන දැන් මේ වැඩ කරනවා. ඔයාලට පුළුවන් මේ දැන් එක පින් එකක් මෙහෙම වයර් එකක් අරගෙන මෙහෙම අනිත් එකත් එක්ක මේ සෙට් කරලා බලන්න මීටරේ දුවනවා කියලා. මේකට මීටරේ දුවන්නේ නැහැ. මේකට මීටරේ දුවන්නේත් නැහැ. මේකට දුවනවා. අපිට පේනවාද මීටරේ දුවනවා. ඒ කියන්නේ මේ දෙක එක කොයිල් එකක්. කොළ පාට දෙක එක කොයිල් එකක්. නිල් පාට එකක් බලමු චෙක් කරලා. නිල් පාට එකක් දුවනවා. නිල් පාට දෙකක් දුවනවා. දැන් නිල් පාට එකත් එක්ක කොයිල්. ඒ විදිහට මට වයර් ටික හොයා ගන්න පුළුවන්. ඉතින් මම ෆික්ස් කරන හැටි කියලා දෙන්නම්. මුලින්ම මේ කොළ පාට දෙක මම ගෝ එක වයර් ලයින් එකක් කියලා. ඒ ලයින් එක මේ ෂීල්ඩ් එකේ මේ දෙපැත්තේ අවසන් දෙකට ෆික්ස් කරනවා. එහෙම පිළිවෙලක් නැහැ. කොහොම හරි දෙක ළඟින් තමයි සෙට් වෙන්න ඕන. ඒ කියන්නේ මෝටර් ලයින් දෙක එක පැත්තකට මේ විදිහට මෙහෙම සෙට් කරගන්නවා. සෙට් කරලා පෙන්නන්න. කොළ පාට මේ විදිහට සෙට් කරා. මේ තුල දාලා මේක මේ අනේ තද කරාම හරි. මේ නිල් පාට එකේ මේ මැද පින් එක ගන්න එපා. මැද පින් එක ග්‍රවුන්ඩ් එක. ඊට මෙහා පින් එක මේක දැම්මා. මේ විදිහට.
ෆික්ස් කරනවා. ඒ විදිහට මම ඊටු එකත් ෆික්ස් කරගන්නවා. හරි. මේ පැත්ත මම ෆික්ස් කරගත්තා. ඔයාලට පේනවා ඇති. මේ දෙක මේ පැත්තට මේ දෙක මේ පැත්තට. ඒ වගේ මේකෙන් මම මේ වයස් බලාගෙන තියෙන මේ කොළ පාට දෙක එක ලයින් නෑ, මිනිල් පාට දෙක ලයින් නෑ. මේ දෙක මම අනිත් පැත්තට ෆික්ස් කරගන්නවා. ඔයා මේක අනිවාර්යෙන් බලලා ෆික්ස් කරන්න. මොකද නැත්තම් වැඩ ගන්න නැතුව යන්න පුළුවන් නේ වැඩ කරන්නේ නැහැ. මොකද කොයිල්ස් හරියට මේ කනෙක්ට් වෙලා නැහැ නේද? එතකොට මේ විදිහට ෆික්ස් කරගන්න. ග්‍රීන් ලයින් එකත් මේ විදිහට කනෙක්ට් කරගන්න. මම කිව්වාගේ දැන් මේ එක මෝටර් එක වයර් හතර මේ පැත්තට අනිත් මෝටර් එක වයර් හතර මේ පැත්තට දෙක ෆික්ස් කරගත්තා. ඊට පස්සේ මේ මෙතන මේ අපිට තියෙන මේ සර්වෝ මෝටර් එකේ මම වයර් එක ඇතුලෙන් දාගන්නවා. මේ සර්වෝ මෝටර් එකේ වයර් එක මේ සර්වෝ මෝටර් දෙකක් සෙට් කරන්න පුළුවන්. ඉතින් මම මේ එකක් මෙතන මේ ෆික්ස් කරගන්න. දැන් එකක් චේන්ජ් අපිට මෝටර් එකක් නිසා මම මෙතන මේ විදිහට සර්වෝ මෝටර් ෆික්ස් කරද්දී හරි අපි වැඩ ටික ඉවරයි. ඊට පස්සේ අපි මේක එක්ස්ටර්නල් පවර් එකක් දෙන්න ඕනේ. මොකද PC එක පවර් එක මදි වෙන්න පුළුවන්. ඒක අපිට මෙයාගේ data cable එකක් ගන්න පුළුවන්. data cable එක කපාගෙන ඒකේ ධන වයර් එක ඍණ වයර් එක හොයාගෙන ධන වයර් ඍණ වයර් හොයාගන්න ගන්න ඕනේ ගොඩක් අය. මේකත් මේ විදිහට මෙතන තියෙන ඔයාලට පවර් ඉන්පුට් එකක්. මෙතන මේක ගහලා තියෙන ග්‍රවුන්ඩ් එකයි ධන ලයින් එකයි ප්ලස් ලයින් එක ගහලා තියෙන මේ විදිහට ග්‍රවුන්ඩ් එක මේ පැත්තේ කියලා තියෙන්නේ. මම ග්‍රවුන්ඩ් එක කොහොම මේක බ්ලැක් විදිහට අරන් තියෙන නිසා ලේසි. මම ග්‍රවුන්ඩ් එක මෙතෙන් ෆික්ස් කරගන්න. යාගෙම ධන සප්ලයි මේ පැත්තට දාගන්න. හරි. අපේ සර්කිට් එක වැටි ඉවරයි. මේක තමයි මූලික වශයෙන් තියෙන මේක මේ සර්කිට් ඩයග්‍රෑම් එක. අපි ඊළඟ ටිකෙන් බලමු කොහොමද මේක ඊටු ටික කරන්නේ කියලා. හරි මම කලින් කිව්වා වගේ දැන් මම මේක මේ මෙතන ප්ලේට් එක ඕගොල්ලෝ පෙන්නන නිසා ගලවගත්තා. දැන් මම මේ ප්ලේට් එක නැවත මෙතන අලව ගන්න යන්නේ. මේ මම මෙතන ලෙන්ස් එක උඩම ග්ලූ ගන්න එක පොඩ්ඩක් ගම් ටිකක් තියලා මේ විදිහට අලව ගන්නවා. ග්ලූ ගන්න යූස් කරනවා ග්ලූ ගන්න යූස් කරා නැත්නම් වෙන විදිහකට හරි කමන්නේ. මේක හයියට තිබ්බම හරි. මොකද නැත්නම් හෙලගුණොත් මේක අපිට වැඩි කරගන්න බැරි වෙන නිසා මේ විදිහට ප්ලේට් එකක් අරගෙන ගාන්ට් මැල්ල අරගෙන මේ විදිහට ෆික්ස් කරගන්න පුළුවන්. මේ ගැලේ දැන් අපි ඊළඟ වීඩියෝෙන් බලමු මේ software. ඒ කියන්නේ මේකට අපි දාන්න ඕනේ දැන් කෝඩ් එක අප්ලෝඩ් කරන්න ඕනේ. කෝඩ් එක අප්ලෝඩ් කරන එක වෙන වීඩියෝෙන් ගේන්නම්. මොකද මේ වීඩියෝ එක දික් වෙන නිසා. ඉතින් ඔය අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් අපේ channel එකත් එක්ක දැන්ම subscribe කරලා set වෙන්න. තවත් අලුත් මේ වගේ වීඩියෝ ඉදිරියට බලන්න. ඉතින් අද වීඩියෝ එක ගැන මොකද හිතන්නේ ඔයගොල්ලෝ පල්ලෙන් කමෙන්ට් කරන්න. ඉතින් තවත් අපි අලුත් මේ වගේ වීඩියෝ හම්බ වෙනවා. ඔබට සුබ දවසක්. අපි random plus